guys, කොහොමද? අද අපි මේ යන්නේ කොළොන්න කෝරළේට. තව දෙයක්. ගාලුකොටුව පිළිබඳ මං කලින් කරපු මගේ වීඩියෝ එක ඔයා තාමත් බලලා නැත්නම් link එක තියෙනවා description box එකේ ගිහලා බලන්න. කුළුගවයින් බහුලව වාසය කළ වෙල මඩුවන් වෙල. මඩුවන් වලට පියමන් කියන පොතේ තියෙන විදිහට මේ මඩුවන් වල ඉතිහාසය දිව යනවා විජයබා කොල්ලේ දක්වා. හයවෙන විජයබාහු රජතුමාට පළමුවන බිසවකෙන් කුමාරවරු 3 දෙනෙක් හිටියා. ඒ කුමාරවරු තමයි පස්සේ මායාදුන්නේ ගුවණකබාහු රයිගම් බණ්ඩාර කියලා රජු. කොහොම හරි මේ පළවෙනි විවාහයෙන් පස්සේ තවත් විවාහයක් කරගත්ත දෙවෙනි බිසවක් හිටියේ. කියන්නේ කීරවැල්ලේ බිසව තමයි. හිටියා කලින් විවාහයේ පුත් කුමාරයෙක් දේවරාජසිංහ කියලා. ඉතින් මේ බිසවට ඕන වුණා දේවරාජසිංහට ඊළඟ රජ පදවිය ලබා දෙන්න. මේකට කදුරේ බණ්ඩාර ඒකනායක මුදලි කියන ඇමතිවරුන් දෙන්නත් එකතු කරගෙන කුමන්ත්‍රණයක් අරගෙන ගියා. මේ කාරණතුණු කුමාරවරු 3 දෙනා සල්පිට කෝරළේ බොරලස්තමුව කියන ප්‍රදේශයට පැනලා ගියා. ඒ පැනලා ගිහිල්ලා උඩරට පාලනය කරපු ජයවීර බණ්ඩාරගෙන් උදව් අරගෙන සේනා සංවිධානය කරන්න පටන් ගන්නවා. මේකට බය වෙච්ච පිය රජතුමා මේ ප්‍රශ්නේ කතා කරගෙන විසඳගමු කියලා මේ කුමාරවරුන්ට පණිවිඩය යවනවා. ඒකට පිළිතුරු විදිහට කුමාරවරු කියන්නේ ඇමතිවරු දෙන්නත් එනවනම් සාකච්ඡාවට එන්නම් කියලා. ඉතින් ඒ අනුව ඇමතිවරු දෙන්නව එවනවා කැලණියට. ඒ දවස්වල කුමාරවරු කඳවුරු පැදලා තියෙන කැලණියේ. මේ එන අතරතුරදී ඒකනායක මුදලි පැන ගන්නවා. කදුරේ බණ්ඩාර අනිත් කුමාරවරුන් 3 දෙනාගෙන් මැරුම් කනවා. පැනගත්තු ඒකනායක මුදලි සබරගම සාමාන්‍ය වැසියෙක් විදිහට ඊළඟට හැංගිලා ඉන්නවා. විජයබා කොල්ලෙන් පස්සේ කුමාරවරු 3 දෙනා දෙනල කියලා දැනගත්තයින් පස්සේ තල්ගහ කොරටුවේ පාළු ප්‍රදේශයක පැලක් හදාගෙන හැංගිලා හිටිය මේ ඒකනායක මුදලි. ඒ ඉන්න අතරතුරදී අත්වල කරකට හැදෙනකම් වැඩ කරලා ඒකනායක නම හංග ගන්න තමන් සාමාන්‍ය වැසියෙක් කියලා අනිත් අයට පෙන්වන්න මහන්සි වෙලා වැඩ කරා. ඒ වගේම දෙදරන් ගමුව විහාරය නැත්නම් දෙබරන් ගමුව විහාරය හදලා ගෞරවණීය චරිතයක් බවට පත් වුණා. ඊට පස්සේ ඔහු ගමෙන්ම විවාහයක් කරගත්තා. ඒ විවාහයෙන් ලැබුණ පුතෙක්. මේ පුතාට ඔහු අර රහස කිව්වා. ඒ වගේම Taman දන්න හැම ශාස්ත්‍රයක්ම ඉගෙනුවා. එක දවසක් මේ පුතා ගියා බලන්දෑවට හේන් කොටන්න. ඒ යනකොට මගදී දැක්කා හාවට නරිය පෙරදෙනවා. ඒ කියන්නේ හාවා කකුල් දෙකෙන් හිටගෙන ඉන්නකොට ඌට බය වෙලා නරිය දුවලා ගියා. ඉතින් ඔහු තීරණය කරා Tamanගේ නිවසේම ස්ථානෙම හදාගන්න. ආරම්භයේදී මේක කාමර 9කිනුත් මැද මිදුල් 2කිනුත් යුක්ත වුණ පිදුරු සෙවිලි කර නිවසක්ලු. අදට දකින්නට ලැබෙනවා මහ බංගලාව අලුත් බංගලාව කියලා මඩුවන් වෙල වලව්වේ කොටස් දෙකක්. ඒ විදිහට හාවට බයේ නරිය පැනලා ගියපු ස්ථානය වට කළ තමයි මහ බංගලාවේ විශාලතම මැද මිදුල හදලා තියෙන්නේ. ඒ කාලේ තවත් විශේෂයක් තමයි ඒ කාලේ අද වගේ හැම ගෙදරකටම උළුසිවිලි කරන්න අයිතියක් තියලා නැහැ. උළුසිවිලි කරන්න පුළුවන් වෙන්නේ රජවාසලට ඒ වගේම වෙහෙර විහාරවල විතරයි උළුසිවිලි කරන්න අයිතිය තිබිලා තියෙන්නේ. මඩුවන් වෙල වලව්වට මුල්ගල තියලා තියෙන ක්‍රිස්තු වර්ෂ 1700 වගේ කාල පරාසයක කියලා කියනවා. අද අපි කතා කරන මඩුවන්වැල මහදිසාව කියන්නේ මඩුවන්වැල පරපුරේ අවසාන පුරුක. මඩුවන්වැල මහදිසාවගේ මීමුත්ත කෙනෙක් ඒ කාලේ රජ කරපු දෙවන විමලධර්ම සූරිය රජතුමාට සුදු ගෝණෙක්, ඒ කියන්නේ ඇලි ගෝණෙක්ව අල්ලලා ගිහිල්ලා දීලා තියෙන තෑග්ගක් විදියට. ඉතින් මේකට සතුටු වුණ රජතුමා ගංවරයක් දීලා තියෙනවා මඩුවන්වැල ගංවරේ අක්කර 16500ක වලව්ව හදාගන්න අවසරයකුත් එක්ක. ඉතින් මේ විදිහට මඩුවන්වැල වලව්වේ සංකේතය නැත්නම් ලාංඡනය අද කාලේ විදිහට කිව්වොත් ලෝගෝ එක වෙලා තියෙන්නේ ගෝණ හිස. මඩුවන්වැල මහදිසාවගේ මීමුත්ත කෙනෙක් වුණ විජේසුන්දර මඩුවන්වැල දිසාවේ කීර්තිශ්‍රී රාජසිංහ රජුගේ කාලේ කටුවන ලන්දේසි බලකොටුවට පහර දීලා ඒ වගේම මාතර තාරකා බලකොටුවට පහර දීලා ගංවර ගොඩාක් දිනා ගන්නවා. අදටත් දකින්න ලැබෙනවා මඩුවන්වැල වලව්ව ඇතුලේ කටුවන ලන්දේසි බලකොටුවට පහර දීලා අරගෙන ගියපු උළු අස්සක්. ඔයා මේ දකින්නේ කටුවන ඕලන්ද බලකොටුව. ගමෙන් ගිහිල්ලා ගමේ තියෙන මේ
සම්පත පෙන්වුවේ නැති වුණොතින් වැඩක් නැහැ කියලා හිතුණා. ඉතින් ඒකත් බලාගෙනම යමුකෝ. අපි ආයෙත් කතාවට ආවොතින් ඔතිලෝ කියන පෘතුගීසි මම්පහරන්නගේ හිස දෙවනි රාජසිංහ රජුට ගිහින් දීලා පනාමුර වලකඩ ගම්වරයත් ලබා ගන්නවා. මේ විදිහට අක්කර 84000ක් දක්වා මඩුවන්වල නින්දගමේ ප්‍රමාණය ටිකෙන් ටික වැඩි කරගන්න මඩුවන්වල පරපුර සමත් වෙනවා. දැන් අපිට හමු වෙන්නේ දෙවන දොරටුව. ගල්ලුණුවස්ස කියලා තමයි කියන්නේ. මේක ඊතරම් උසට හදලා නැහැ. අශ්වයන් පිටේ එන ඉංග්‍රීසීන් මෙතනින් පස්සේ බැහැලා හරි ඔළුව නමාගෙන හරි ඕන වලව්වට ඇතුල් වෙන්න. මඩුවන්වල මහදිසාවේ තමයි මඩුවන්වල පරපුරේ අවසාන පුරුක වෙන්නේ. මඩුවන්වල දිසාවේගේ පළවෙනි විවාහයෙන් එක් දුවෙක් විතරක් ඔහුට ඉන්නවා. ඒ දුව උපතින්ම ආබාධිතයි. ඉනින් පල්ලෙහා පණ නැහැ. ඉතින් දුව ලැබිලා ටික කාලයකට පස්සේ ඒ පළවෙනි බිරිඳ මිය යනවා. ඊට පස්සේ දුව බලා ගන්න ඕන නිසා දුව කැමති දුවව බලා ගන්න පුළුවන් වෙනත් කාන්තාවක්ව මල් මාලයක් දාලා විවාහ කරගන්නවා. දුවගේ නම තන්දුරිකා. ආදරයට කියලා තියෙන්නේ කෙරමැණිකේ කියලා. මඩුවන්වල මහදිසාවේ ඒ කාලේ හඳුන්වලා තියෙනවා නිලනොලත් රජ, මඩුවන්වල කළු කුමාරයා වගේ එක එක අන්වර්ථ නාම වලින්. මොකද ඔහු නීති අකුරටම ක්‍රියාත්මක කරලා තියෙනවා, වෙලාවට වැඩ කරලා තියෙනවා, සූක්ෂම වැඩපිළිවෙළවල් අරගෙන ගිහින් තියෙනවා, මිනිස්සුන්ට සියලු දේ සම්පාදනය කරලා තියෙනවා. අවුරුදු කාලෙට අවුරුදු දවසට කොච්චර ඇත්තස් බලය තිබුණත් පයින්ම ගිහිල්ලා ගෙවල් වලට ගිහිල්ලා තෑගි භෝග දීලා තියෙනවා. बेनती करत मैं तो हार गई रे पिया गो मनानत नहीं रे पिया को मना पिया को मना पिया को मना मानत नहीं रे. ශ්‍රී ලංකාවේ වලව්වක් තුල දකින්න පුළුවන් ස්ථිර ලෙස සම්බන්ධ කරලා පිරිත් මණ්ඩපයක් හදලා තියෙන එකම වලව්ව, ලංකාවේ තියෙන එකම වලව්ව තමයි මේ මඩුවන්වල වලව්ව. මේ පිරිත් මණ්ඩපය තුල 4 පොයටම භික්ෂුන් වහන්සේලා වැඩම කරවලා පිරිත් සජ්ජායනාවන් සිදු කරලා තියෙනවා. මහා බෝධියකින් සෙවණලන මේ පිරිත් මණ්ඩපයේ ඇතුළත බිම සරසලා තියෙන VOC පිගන්ගඩොල් හා රන්පවුම් වලින් හදලා තියෙන මොසයික් නිර්මාණය ඔබට ඇවිල්ලම දැක බලා ගන්න ඉතුරු කරනවා. මේ සඳකඩ පහන මහනුවර යුගයට අයිති කියලා තමයි සැලකෙන්නේ.
මේ තියෙන්නේ අධිකරණ ශාලාවට පැවසෙන ස්ථානයේ තියෙන සඳකඩ පහන. මේකෙන් එලාර දුටු කැමුණු යුද්ධය සඳහන් වෙනවා කියලා කියනවා. ආයුධ වෙනස්, ඒ වගේම මැද තල් ගහක් තියෙනවා. මේ සටන වැදගත් වෙන්නේ විශාල මිනිස් සංහාරයක් වුණේ නැහැ මේ සටනේදී. මොකද රජවරුන් දෙදෙනා විතරයි සටන් කරේ. ඒ මියගිය එලාර රජතුමාට ගෞරව පිණිස අවසානයේදී සොහනක් හැදුවා කියලාත් කියනවා ගෞරව කරන්න. මේ සඳහා පාවිච්චි කරලා තියෙන මේ දැව සතපුම් 21ක් පමණ දුරින් තිබුණු තිබුල් කැටිය ප්‍රදේශයේ ඉඳන් සොට ලූවිස් බ්‍රවුන් කම්පැනි විසින් ඇතුන් ලවා ගෙන්වා තිබුණු බවට තමයි සඳහන් වෙන්නේ. මේ තමයි වැරදිකාර දඬු කඳේ ගහලා තියපු තැන. වතුර නොදී කෑම බීම නොදී ඉර අවුවෙම දවස් 2-3 උතන ගහලා තියෙනවලු. මේ තියෙන්නේ වතුරමල. මෙතනට වතුර එන්නේ කුඹු කෙලින්දෙන්. ඒ සඳහා පීඩන අනුක්‍රමණයක් යටතේ ජලය සම්පාදනය කරගත්තු බව තමයි සඳහන් වෙන්නේ. මේක කවදාවත් දිය සිඳෙන්නේ නැහැ කියලාත් කියනවා. මේ තියෙන්නේ අධිකරණ ශාලාවට පිවිසෙන දොරටුව. ඒක සාමාන්‍ය දොරකට වඩා ඔළුවස්සකට වඩා මිටි. මඩුවන්නෙල මහදිසාවේ මිටි චරිතයක් කියලා තමයි කියවෙන්නේ. මොන ජගතාවත් මෙන්න මේ විදිහට ඔළුව නමාගෙන තමයි එන්න වෙන්නේ. මේ තමයි දඬු කඳක ආකෘතියක්. ඒ කාලේ මඩුවන්නෙල මහදිසාවේ නීතිය හරියටම අකුරටම ක්‍රියාත්මක කළා කියලා තමයි කියන්නේ. ඒ කාලේ සුදු ඒජන්තවරයෙක් ගස් බැඳපු ඒජන්ත මාර ගහත් තවමත් මේ මිදුලේ දැක බලා ගන්න ඕගලන්ට පුළුවන්. මිදුලේ තියෙනවා ඒ ගහ හරහට වැටිලා විශාලව ඕන කෙනෙක්ට ඒක හොයාගන්න ලේසියි. ඉතින් ඒකේ කුතුහලය මං ඉතුරු කරනවා වීඩියෝ එකට පෙන්නන්නේ නැතුව. ඇවිල්ලාම බලන්න. මේ තියෙන්නේ මඩුවන්නෙල මහදිසාවේ නඩු අහන්න ඇවිල්ලා ඉඳ ගන්න තැන. මේ තියෙන්නේ රජිනිගේ ලාංඡනය. ප්‍රංශ වාක්‍යයක් යටින් ලියලා තියෙනවා. ටියුරේට් මූන් රොයිට් කියලා. මේකේ තේරුම තමයි දෙවියන්ටවත් මගේ තීරණයට අභියෝග කළ නොහැක කියන එක. මේ තියෙන්නේ නඩුහන ගන්නකම් තියලා තියෙන සිර මැදිරිය. සිරකරුවන් රඳවලා තියෙන සිර මැදිරිය. මඩුවන්නෙල මහදිසාවගේ සම්පූර්ණ නම තමයි වික්‍රමසිංහ විජේසුන්දර ඒකනායක අබේකෝන් මුදියන්සේලාගේ ශ්‍රීමත් ජේම්ස් විලියම් මඩුවන්නෙල මහදිසාව. මඩුවන්නෙල මහදිසාවගේ මරණයෙන් පස්සේ මේ දේපල සියල්ල අයිති වුණේ ඔහුගේ ඥාති සහෝදරයෙක් වුණ ව්‍යවස්ථාදායක සභාවේ හා ප්‍රථම පාර්ලිමේන්තුවේ කතානායකය වුණ ෆ්‍රැන්සිස් මොලමුරේ මහත්මයාට. මොකද ඔහුගේ දේපල ලිව්වේ නැහැ තමන්ගේ බිරිඳටවත් ආබාධිත දියණියටවත්. ඔහු බය වුණා තමන්ගේ මරණයෙන් පස්සේ තමන්ගේ බිරිඳ වෙනත් විවාහයක් කරගෙන ඒ විවාහයෙන් වෙනත් කෙනෙකුගේ අතට මේ සියලු දේපල ලැබෙයි කියලා. ඒ වගේම තමන්ගේ දියණිය ආබාධිත හින්දා ඒකෙන් වෙනත් සල්ලාලෙකු ප්‍රයෝජන ගනී කියලාත් බය වුණා. ෆ්‍රැන්සිස් මොලමුරේ මහත්මයාගෙන් පස්සේ ඔහුගේ දියණිය සීතා මොලමුරේට තමයි මේ දේපල අයිති වුණේ. ඇයට කොහොම හරි මේ දේවල් පාලනය කරගන්න බැරි වුණයින් පස්සේ 1964 මේක රජයට පවර ගන්නවා. ඊට පස්සේ 1974 රජය විසින් මේක පුරාවිද්‍යා ඒකකයට බාර කරනවා. ගෘහ භාණ්ඩ රහිතව ගොඩනැගිල්ල විතරක්. කනගාටුවෙන් වුණත් කියන්න වෙනවා අපි ගිය අඟහරුවාද දවසක. අඟහරුවාද දවසට මඩුවන්වෙල වලව්ව ඇතුළ බලන්න බැහැලු වහලා. ඉතින් ඔයාලා මඩුවන්වෙල බලන්න එනවනම් අඟහරුවාද දවසක එන්න එපා. මේ තියෙන්නේ පහන් පවුර. රාත්‍රී කාලයේ ආලෝකය ලබා ගන්න පහන් මේ කවුළුවල තියලා පත්තු කරනවා කියලා තමයි කියන්නේ.
ක්‍රිස්තු වර්ෂ 1700 විතර මුල්ගල් තියලා පටන් ගත්තු මේ මඩුවන්විල වලව්වේ වැඩ කටයුතු සම්පූර්ණ වශයෙන් අවසන් වෙන්නේ 1905 දී. ඒ කාමර 121ක් සහ මැදමිරුල් 21ක් සහිතව. ඒ වගේම ප්‍රාකාර බැලි 3ක්, බෝධි ප්‍රාකාරයක්, පිරිත් මණ්ඩපයක්, අධිකරණ ශාලාවක් සහිතව. මේ ගොඩනැගිල්ල ගෘහ නිර්මාණ ශිල්පය අතින් ඉතාමත් වැදගත්. ඩච් ආභාෂය, ඊට පස්සේ ඉන්දියානු මූගල් ආභාෂය, මහනුවර යුගයේ ගෘහ නිර්මාණ ශිල්පය, ඊට පස්සේ වාස්තු විද්‍යාව අතින් වැදගත්. මේ කුමුටි ලින්ද ළඟට යන ගමන යන්න බෑ මඩනේ. එරනා. මඩුවන්විල මහදිසාව ඉපදෙන්නෙත් මිය යන්නෙත් එකම ස්ථානයක. ඒ මේ වලව්ව ඇතුළෙම. ඔහු නිදාගත්ත ස්ථානයට එහා පැත්තේ තියෙනවා කළුවර කාමරය කියලා කාමරයක්. ඒ කාමරයේදී තමයි ඔහු ඉපදුනේ. ඔහු මිය ගියේ ඔහුගේ නිදන ඇඳේදීමයි. මඩුවන්විල මහදිසාවගේ අවසාන භාගයේ ඔහුගේ කකුලේ විශාල ගෙඩියක් ඇවිල්ලා ඔහු සැත්කමකට පවා පාචනය වුණා. ඔහුගේ සැත්කම සිදු කරේ රිචඩ් ලයනල් ස්පිටල් කියන වෛද්‍යවරයෙක්. ඔහු වෛද්‍යවරයෙක් වගේම ලේඛකයෙක්. ඔහු ලියපු පොත්පත්වල පවා කියවුවොතින් ඔබට මේ මඩුවන්විල ඉතිහාසය ගැන ගොඩාක් විස්තර දැනගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකෙන් අපි යන්නේ මඩුවන්විල වැව, මඩුවන්විල ඇල්ල බලන්න. ඉතින් ඒකත් එකතු වෙන්න කියලා මම ඔයගලන්ට ආදරයෙන් මතක් කරනවා. එහෙනම් දැනට බයි බයි. වලව අදින්න මේ එන්න පුළුවන් මේ නේද? කළු පාට එක. මොන්නේ වට මොනවද කියන්නේ විස්තර? Gemilerle geri döndüm bir sonrakine. Ömrüm yetmez belki de ölürüm. Bu mu aşkın yeni sürümü? Kalp yerden yere sürünür.